අයිබෝන් කියලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා හැමෝම. ඉතින් ඔයාලත් ගොඩක් සතුටින් පරිස්සමට ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් අද වීඩියෝ එකක් අරගෙන ආවේ අපේ කම්පැනියේ රොබෝලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් එක රොබෝ කෙනෙක් වැඩ කරන හැටි මම සම්පූර්ණම විස්තර ඇතුව ඔයාලට කලින් වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකේම පොඩි කොටසක් තිබ්බ මේ රොබෝගෙත්. එතකොට එයා රොබෝ යකඩ කෑල්ල අරන් දෙන එක විතරයි කරේ. දැන් සම්පූර්ණ මෙයා තනියම වැඩ කරගන්න පුළුවන් තත්ත්වයට හරි ගස්සලා තියෙනවා. ඉතින් මම හිතුවා ඔයාලත් ආස වේවි මේ රොබෝ වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් අර සම්පූර්ණව වෙනස් ඉස්සෙල්ලා වීඩියෝ එකේ හිටි රොබෝට වඩා. ඉතින් ඒක නිසා මම ඔයාලට මේ රොබෝ වැඩ කරන හැටි වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අපි ඉස්සරහට බලමු කොහොමද එයා වැඩ කරන්නේ කියලා. ඉතින් මේ රොබෝ නම් ගොඩක් අලුත් රොබෝ කෙනෙක්. අනිත් රොබෝ නම් පරණ රොබෝ කෙනෙක්. ඉතින් අර පරණ රොබෝගේ නිතරම ළඟට වෙලා වතුර අල්ලන්න ඕන. ඉතින් මෙයාගේ එහෙම නැහැ. ගොඩක් වෙලා ගියට පස්සේ එකපාරක් වතුර ඇල්ලුවට පස්සේ ඇති. ඒක නිසා මේක ගොඩක් පහසුයි. ඉතින් රොබෝ හයි කරලා පස්සේ ගොඩක් පහසුයි වැඩ. ඒ වගේම කම්පැනිට ගොඩක් ලොකු ලාභයක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ මැෂින් එකේ එක ෂිෆ්ට් එකකට 4 දිනක් වැඩ කරා ඒ දවස්වල. එතකොට ෂිෆ්ට් දෙකට 8 දෙනයි. දැන් රොබෝ හයි කරාට පස්සේ ෂිෆ්ට් එකකට දෙන්නයි ඉන්නේ. එතකොට ෂිෆ්ට් දෙකටම 4 දෙනයි ඉන්නේ. එතකොට කම්පැනියට 4 දිනකගේ පඩිය ඉතුරු. ඉතින් ඒක නිසා ගොඩක් ලොකු ලාභයක් තියෙනවා. කම්පැනි පැත්තෙන් එහෙම ලාභයක් තිබුණාට අපේ පැත්තෙන් ගත්තට පස්සේ ඒක පාඩුයි. මොකද මැෂින් එක 4 දිනක් වැඩ කරපු ෂිෆ්ට් එක දෙන්නෙක් වැඩ කරනවා කියලා කියන්නේ දෙන්නෙක්ගේ රැකියාව හිම වෙනවා. ඒ කියන්නේ ඉතින් ලංකාවේ එහෙම නැත්නම් විදේශිකයා කාට හරි එන්න තියෙන ජොබ් දෙකක් තමයි අඩු වෙන්නේ. ඉතින් ඉස්සරහට දිගටම අනිත් මැෂින් වලටත් රොබෝලා හයි කරොත් අපේ කම්පැනියේ එතකොට වැඩ කරන කට්ටිය ගොඩක් අඩු කරන්න වෙනවා. ඉතින් එහෙම වුණාට පස්සේ අර සේවකයන්ගේ පැත්තෙන් පාඩුයි. ඉතින් ගොඩක්ම ලොකුවට බලපාන්නේ විදේශිකයන්ට තමයි. ඉතින් ජොබ් අඩු වෙන එක තමයි එහෙම වුණාට පස්සේ වෙන්නේ. ඇත්තටම ගොඩක් ලේසි රොබෝගේ වැඩ කරන එක. ඉතින් ගොඩක් දුරට ඉතින් කොරියන් කට්ටිය තමයි වැඩ කරන්නේ. මොකද
විදේශිකයන් ඉන්න කම්පැනි එක කොරියන් කට්ටිය කවදාවත් ලේසියට විදේශිකයන්ට දෙන්නේ නැහැ. කොරියන් කට්ටිය තමයි ලේසියට කරන්නේ. ඉතින් ඒක නිසා ඒ කට්ටිය තමයි රොබෝලගේ වැඩ කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි රොබෝගේ විස්තරය. ඉතින් කම්පැනි එකට ලාභයි, සේවකයන්ට පැත්තෙන් පාඩු වෙනවා. ඒ වගේම වැඩ පහසුයි. ඉතින් ඕක තමයි විස්තරය. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න කට්ටියම.